කොහොමද යාළුවනේ? හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. පුංචි කාරණාවක් කියන්න ගත්තේ. ගොඩක් අය මම දන්නවා බලාගෙන ඉන්නවා යෙරුසලමේ ඉතිහාසය ගැන දෙවෙනි කොටස වීඩියෝ එක එනකම්. ඒක පොඩ්ඩක් ප්‍රමාද වුණා. තව පොඩ්ඩක් විතර ඒක ප්‍රමාද වෙයි. හැබැයි ඊට කලින් හෙට රාත්‍රියේ ආරම්භ වෙලා අනිද්දා දවසේ තිබෙන සවුවත් උත්සවය ගැන, නැත්නම් ඊශ්‍රායල් වල තිබෙන ප්‍රධාන ආගමික උත්සව තුනෙන් එකක් තමයි මේ සවුවත් උත්සවය. මේ උත්සවය ගැන විස්තර ටිකක් ඉක්මනින්ම ඔයාලට දෙන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. අපි ඒ වීඩියෝ එකෙන් ඉක්මනින්ම ඔයාලා හම්බ වෙනවා. ජය වේවා හැමෝටම.